ලංකාවේ රජය සතු විශාලතම සහ උසම ගොඩනැගිල්ල මේ ගොඩනැගිල්ල වෙනවා. මහල් 32කින් සමන්විත මිලියන 8500ක් රජය වියදම් කළා මේ ගොඩනැගිල්ල ජනතා අයිතියට පත් කරනවා. අතිගරු ජනාධිපතිතුමත් ගමැතිතුමාගෙත් ප්‍රධානත්වයෙන් ජනතාව වෙනුවෙන් එයයට පළදායි සහ විශිෂ්ට සේවාවක් ලබා දීම හේතුව මුල් කරගෙන මේ සියලුම කාර්යයන් එක වහලක් යටට පත්විය යුතුයි කියන අරමුණ යටතේ තමයි මෙම මෙහෙවර පියස කාර්යාල සංකීර්ණය ගොඩනැගීම ආරම්භ වුණේ. අපේ අමාත්‍යාංශය සඳහා මහල් දෙකක් වෙන් කරගෙන තියෙන ආයතන ගණනාවක් කාර්යාලයට පිවිසෙන්න බලාපොරොත්තු ඉන්නවා. මහල් පහකින් සමන්විත රථගාලක් තියෙනවා මේ ගොඩනැගිල්ලේ. ශ්‍රවණාගාරයක් තියෙනවා බලදායි සේවාව තවත් කාර්යක්ෂමව ලබා ගන්නට හැකියාව ලැබේ කියන එකයි අපේ ප්‍රාර්ථනාව.